අපි අද යන්න හදන්නේ චූටිම චූටි ගමනක්. චූටිම චූටි නෙමෙයි, අපි යන්න හදන්නේ අද මම්සාර් බීච් බලන්න. දැන් ඒක හදලා තියෙන අපි වලට වහලා තිබ්බේ. අපි අද යනවා එහෙ බලන්න. අපි එහෙ යන්නේ බං. ඔව් අපි යන්නේ එහෙ. අපි බලමු එහෙනම් එහෙ ගිහිල්ලා කොච්චර ලස්සනයිද කියලා. දැන් වෙලාව මෙහෙට කීයද? 5යි කාලයි. අපි රෑ වෙලා තමයි යන්නේ, මොකද මෙහෙ අවුව සැර වැඩි හින්දා. එනකම් බස් ස්ටොප් එකේ. දැන් අපි මේ ඉන්නේ බස් එක එනකන්. මෙතන තමයි බස් එක එන්නේ අපේ. දැන් මාත් එක්ක ඉන්නවා අපේ මෝඩ හස්බන්ඩ්. ඊළඟට තව අපේ අර අයියලා දෙන්නා. ඊළඟට තව අක්කා කෙනෙක් ඉන්නවා පිටිපස්සේ. පේනව නේද මෙතන පුදුම සෙනඟක් ඉන්නේ අද. මෙහෙ ඊඩ් මුබාරක් වලට නිවාඩු නිසා, ඊඩ් නිවාඩු නිසා පුදුම සෙනඟක් ඉන්නේ. කොහොම හරි අපි අස්සට ආවා ටිකට් අරගෙන. මෙන්න මේ විදිහට තමයි මාර සෙනඟක් ඉන්නේ. බලන්න අපි මෙහෙම ඉස්සරහට ඉස්සරහට යනවා. මේ විදිහට තමයි සන්සෙට් එක තියෙන්නේ. බලමු අපි කොහොමද කියලා ඊට පස්සේ. නුඹ එනවද මහා තනි වෙන්නද නුඹේ දෙතොලේ මා තව හිතේ මට ආශා සැනසෙන්න නුඹ මහා.